සුබ දවසක්. අපි නැවත හමු වෙනවා අපේ සුපුරුදු සාකච්ඡාවේ. අද අපි කතා කරන්නේ මම මෙහෙම ප්‍රශ්නයක් අහන්නම්. දැන් ඕගොල්ලෝ මේ ඔයගොල්ලන්ගේ බිල්ඩින් එකක් නැත්නම් ගෙයක් හදනකොට ඕගොල්ලෝ ආකිටෙක්ට් කෙනෙක් තෝරගන්නවා. ඊට අමතරව ඉංජිනේර කෙනෙක් තෝරගන්නවා. අපි ඒ ගැන කතා කරමු. ඉතින් මම මේකට හොඳ මේ පොඩි ආරම්භයක් ගන්නම් පොඩි කතාවක් එක මේ මට එකපාරක් ඇමතුමක් ආවා මේ මම නොදන්න කෙනෙක් කොහොම හරි අපිව දැනගෙන කතා කරා එයාලට මේ බිල්ඩින් එකක් හදලා මේ ගයක් පොඩ අපි හැමෝටම පොදු නිසා මම මේ මාතෘකාව ඒක කතාව තෝරගත්තේ ගයක් හදලා මේ මට කියනවා දැන් අපි බාගෙට හදලා තියෙනවා මේ අපිට තව මේ බිල්ඩින්ම උඩට හදාගෙන යන්න ඕනේ දැන් මම ඇහුවා හොඳයි මේ ඔයාලා මේකේ කලින් මේ හදපු ඒවා ෆවුන්ඩේෂන්ස් ගැන නැත්නම් බිල්ඩින් මේ ස්ලැබ් එක දාපු කොලම්ස් බීම්ස් දාපු ගැන මොන හරි විස්තර තියෙනවද ඉංජිනේර කෙනෙක් හිටියද නැත්නම් ඇයි ඒ ඉංජිනේර කලින් එක්කෙනාව ගත්තේ නැත්තේ කියලා එතකොට මේ මට එයා කිව්වේ නෑ අපි එම් කාවත් ගත්තේ නැහැ කියලා දැන් එතකොට දැන් මම හෙව දැන් අපි මේ තොරතුරු දන්නේ නැතුව අපිට ඉස්සරහට යන්න බෑ අමාරුයි ඒ තොරතුරු මොනවද තියෙන්නේ කියලා ඒගොල්ලෝ කිසි දෙයක් දැනගෙන හිටියේ ඉතින් දැන් මට කතා කරපු කෙනා මගේ සේවාදායකයෙක් කියන්නත් බෑ මොකද මට එයා කතා කරලා අපිට එතනින් සාකච්ඡාව නතර වුණා. මොකද මම කැමතුනේ නෑ එතනින් එහාට එක යන්න මොකද එයාට තව එහෙමනම් අපි ගොඩාක් ලොකු තොරතුරු සොයාගෙන යන්න තියෙන නිසා. මොකද ප්‍රශ්න තියෙන්නේ දැන් එයා ඒක එයාගේ නොදැනුවත්කමක් ඇත්තටම. ඉතින් එයාත් ඒක පිළිගත්තා. ඉතින් දැන් එයාට එතනින් එහාට යන්න ඕන කරන සමහර දේවල් සොයාගෙන විතාව සංකීර්ණයි. මොකද එයා ළඟ තොරතුරු නෑ. ඉතින් මෙන්න මේක තමයි මම නිකන් පාදක කරගන්නේ ඔයගොල්ලන්ට කියන්න කන්සල්ටන්ට් කෙනෙක් නැත්නම් උපදේශකෙක් අපි තෝරගත්ත යුත්තේ ඇයි කියන එක. එතකොට අපි බලමු කවුද අතරම මේ කන්සල්ටන්ට්ස්ලා කියන්නේ සහ ඒගොල්ලෝ මොනවද කරන්නේ ඊට පස්සේ ඕගොල්ලෝ කොහොමද ඒගොල්ලන්ව තෝරගන්නේ ඒගොල්ලෝ කොයි වෙලාවටද තෝරගන්නේ සහ ඒගොල්ලන්ගේ මොනවද ඩියුටිස් කියලා. දැන් බැලුවත් අතරම උපදේශකයන් නැත්නම් කන්සල්ටන්ට්ස්ලා කියන එක මම මේ කතා කරන්නේ බිල්ඩින් සෙක්ටර් එකේ. නැත්නම් කන්සල්ටන්ට්ස්ලා ඔයගොල්ලෝ නිතරම අපේ සමාජයේ ඕන කෙනෙක් දන්නවා කන්සල්ටන්ට්ස්ලා ගමන් දොස්තරලා තියෙනවා. ඒගොල්ලොත් කරන්නේ උපදේශන සේවාව. සෝ ඒ වගේ දැන් මේ අපේ ෆීල්ඩ් එකේ නැත්නම් බිල්ඩින් ඉන්ඩස්ට්‍රි එකේ කන්සල්ටන්ට්ස්ලා ගමන් අපිට පටන් ගන්න පුළුවන් ආකිටෙක්ට් කෙනෙක් විදියට. මේ හැම කෙනාම වරලත් කියන තත්වයක විය යුතුයි. එතකොට ආකිටෙක්ට්ස්ලා ඉන්නවා. ඊට පස්සේ ඉංජිනේර්ස්ලා වර්ග කීපයක් ඉන්නවා. ඒ අතරේ නිතරම ගැටෙන අය තමයි ස්ට්‍රක්චරල් ඉංජිනේර්ස්ලා. ඊට පස්සේ තව ඉන්නවා MEP ඒ කියන්නේ ඔය අපි කියන්නේ ඉලෙක්ට්‍රිකල් මිකෑනිකල් ප්ලම්බින් ඒ වගේ අය. ඊට පස්සේ අපිට තව දැනගන්න ඕනවා ඒ තමයි දැන් ඕගොල්ලෝ මම හිතන්නේ ගොඩ දෙනෙක් දන්නවා අපි බිල්ඩින් එකක් හරි හදනකොට ලෝන් එකක් ගන්න ගියොත් මේ ලෝන් එකට අදාළ කරන BOQ එක හදාගන්න එහෙම නැත්නම් ඒකට යන වියදම ඇස්ටිමේට් හදාගන්න අපිට ඕන කරන ක්වොන්ටිටි සර්වේ. එතකොට මේගොල්ලෝ තමයි අපි නිතර දකින කන්සල්ටන්ට්ස්ලා බිල්ඩින්ස් වලට. මීට අමතරව තව ගොඩක් අය අපිට ප්‍රොජෙක්ට් එකේ ව්‍යාපෘතියේ සයිස් එක අනුව නැත්නම් විශාලත්වය වෙන වෙනස් වෙන්න පුළුවන්. එතකොට දැන් ඒ කියන්නේ රෝඩ් සෙක්ටර් එකේ වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් හොස්පිටල් එකක් ඩිසයින් කරොත් මම හිතන්නේ ඒ අදාළ අය දන්නවා. මේ හොස්පිටල් ඩිසයින් කන්සල්ටන්ට්ස්ලා කියලා වෙනම කණ්ඩායමක් ඉන්නවා. ඒතකොට ඒගොල්ලෝ තමයි මේකේ ඇතුලේ ස්පේස් ඩිසයින්ස් කරන්නේ. ඒ වගේ ඒ ප්‍රොජෙක්ට් එකට අදාළව වෙන අය සම්බන්ධ වෙන්න පුළුවන්. ලෑන්ඩ්ස්කේපින් වෙන්න පුළුවන්. ඉන්ටීරියර් ඩිසයින්ස් වෙන්න පුළුවන්. ඒ වගේ තව තියෙනවා. බට් අපි ජෙනරලි කොමන්ලි අපි දකිනවා මෙන්න මේ හතර දෙනා තමයි ආකිටෙක්ට් කෙනෙක්, ස්ට්‍රක්චරල් ඉංජිනේර කෙනෙක්, MEP කියන්නේ ඔය අපි විදුලිය මං කලින් වගේ මෙකැනිකල් ඉලෙක්ට්‍රිකල් ප්ලම්බින් කියන සහ ක්වොන්ටිටි සර්වේ කෙනෙක්. එතකොට දැන් ඇත්තටම ඒගොල්ලෝ මොනවද කරන්නේ? දැන් මේ අය. දැන් ඔයාලගේ බිල්ඩින් එකක් ගත්තොත් මේක ඇතුලේ තියෙනවා ප්‍රධාන ඉස්සෙල්ලාම අපි පටන් ගන්නවා ආකිටෙක්ට් කෙනෙක් ඔයාලට ඕන කරන අදහස් අනුව මේක හරි නිශ්චිත නීති රීති රාමුව ඇතුලේ ඔයගලන්ට ගැළපෙන විදිහට මේකේ එයාලා කරන්නේ ස්පේස් එක ඩිසයින් කරනවා. ස්පේස් කියන්නේ ඔයාගේ ඉඩකඩ කොහොමද තියාගන්නේ? පාරේ ඉඳලා කොච්චර දුර තියෙද වගේ මම හිතන්නේ ඔයාලට ඒක තේරෙනවා. මේ කාමර කීයක්ද කියන එක, කාමරවල සයිස් එක මොනවද කියන එක, ඒ අතරේ සම්බන්ධතා ඒවා තමයි ආකිටෙක්ට්ගේ කටයුතු. ඊට අමතරව ඊට පස්සේ එනවා මේ ස්ට්‍රක්චරල් ඉංජිනේර. ස්ට්‍රක්චරල් ඉංජිනේර කරන්නේ ස්ට්‍රක්චරල් ස්පේස් ඩිසයින් එක, ස්ට්‍රක්චර් එක ඩිසයින් කරන එක. ආකිටෙක්ට් ස්පේස් ඩිසයින් කරනවා. ස්ට්‍රක්චරල් ඉංජිනේර ස්ට්‍රක්චර් එක කියන්නේ එයා තමයි මේ බිල්ඩින් එකේ තියෙන ශක්තිය සම්බන්ධව වගකීම දරන්නේ. ඊළඟට අපිට යනවා ඉලෙක්ට්‍රිකල් මිකෑනිකල් ප්ලම්බින් ඉංජිනේර. ඒතකොට එයාගේ ජොබ් එක තමයි අතරම ඔයාලට ඕන කරන විදිහට
මේකේ තියෙන ඉලෙක්ට්‍රිකල් මේ තත්ත්වය කියන්නේ මොනවා හරි මේකේ තියෙන ඉලෙක්ට්‍රිකල් මේ ලේඅවුට්ස් කරලා මේකට ඕන කරන ප්ලම්බින් ඩිසයින් එක කරලා ඊට අමතරව සමහර වෙලාවට මෙකැනිකල් ඒ කියන්නේ AC වෙන්න පුළුවන් නැත්නම් ලිෆ්ට්ස් වගේ ඒ වගේ මෙකැනිකල් අයිටම්ස් ප්ලෑන් කරන එක තමයි මේ මෙකැනිකල් ඉන්ජිනියර් නැත්නම් MEP කන්සල්ටන්ට් ඊළඟට එන්නේ ක්වොන්ටිටි සර්වේ මම කලින් කිව්වා වගේ එයාගේ අත්‍තරම් පියෝලි ජොබ් එක තියෙන්නේ අපි මේ කරන එකේ සයිස් එක කොච්චර ලොකුද පොඩිද කියලා හරියට දැනගෙන ඒකට එස්ටිමේට්ස් හදන එක සහ මේක කන්ස්ට්‍රක්ෂන් වලට යනකොට මේකේ තියෙන ගනුදෙනු. ඒ කියන්නේ මිල මුදල් සම්බන්ධව අවශ්‍ය කරන තොරතුරු සම්පාදනය කරන එක තමයි කරන්නේ. ඒක ඊටම දෙයක් අනිත් තුන් දෙනා වගේ. ඊට පස්සේ ඔයාලා කොහොමද අපි බලමු දැන් ඔය තමයි යාගේ ජොබ් එක. දැන් බලමු අපි කොහොමද කන්සල්ටන්ට් කෙනෙක් තෝරගන්නේ. දැන් කන්සල්ටන්ට් කෙනෙක් තෝරගන්න පළවෙනියෙන්ම අපි හිතමු සමහර වෙලාවට ඔයාලා ඊටාම කැමති වෙන ක්‍රමයක් තමයි තමුන් දන්න කෙනෙක් එක්ක සේවයක් ගත්ත කෙනෙක්ගෙන් අපිට සාකච්ඡාව ගන්න. කරලා කතා කරලා එහෙම කෙනෙක් සොයා ගන්න එක. සමහරට ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මේ ලංකාවේ තියෙනවා මේ සම්බන්ධ මේ එක එක කන්සල්ටන්ට්ස්ලා රෙජිස්ටර් වෙච්ච ඉන්ස්ටිටියුට්ස් තියෙනවා. ආකිටෙක්ට්ස්ලාට තියෙනවා ආකිටෙක්ට්ලාගේ ඉන්ස්ටිටියුට් එකක්. ඊට පස්සේ ඉන්ජිනියර්ස්ලාට තියෙනවා ඉන්ජිනියර්ස්ලාගේ ඉන්ස්ටිටියුට්. ඒ කියන්නේ SLI එක ආකිටෙක්ට්ස්ලාගේ ඉන්ජිනියර්ස්ලාගේ එක තමයි IES. ඊට අමතරව ඉන්ජිනියර්ස්ලාට තව තියෙනවා තව ආයතන ගොඩක් තියෙනවා. Society of Structural Engineers කියලා තවත් ආයතනක් තියෙනවා. ඒතර මේ ආයතනවල මේ කියන වරලත් ඉංජිනේරුවන් සහ වරලත් ආකිටෙක්ට්ස්ලා නැත්නම් ඒ අය ඔක්කොම රෙජිස්ටර් වෙලා තියෙනවා. එතකොට තමුන් තෝරගත්ත කෙනා මේ වරලත් කෙනෙක්ද? සහ එයාව තෝරා ගැනීමේ යම් සමහර කොටසක් ඔයාලට ගිහිල්ලා චෙක් කරලා බලන්න පුළුවන්. මේගොල්ලෝ ඒ සම්බන්ධව මේ ප්‍රවීණතාව තියෙනවා. ඊට අමතරව හැමතිස්සෙම මම කියන්නේ අර ෆැක්ට් චෙක් කරනවා වගේ මේ සෑම කෙනෙක්ම කරපු බෑග්ග්‍රවුන්ඩ්ස් ටික බලලා ඒගොල්ලෝ කරපු මේ ප්‍රොජෙක්ට් සම්බන්ධව පොඩි ස්ටඩි එකක් කරලා දැන ගැනීම ඉතාම වැදගත් වෙනවා. තෝරා ගැනීම. මොකද ඕක ගොඩක් දේවල් බලපානවා. දැන් අපි හිතමු ආකිටෙක්ට්ස්ලා ගත්තොත් ඒගොල්ලන්ගේ එක එක අපි කියන්නේ එක එක ටේස්ට් එකක් තියෙනවා. ඒක ඔයාලට මැච් වෙනවා. ඉන්ජිනියර්ස්ලාගේ ගත්තොත් වෙන්නේ ප්‍රොජෙක්ට් එකේ නේචර් එක සයිස් එක අනුව එයාගේ තියෙන මොන කේපබිලිටි එකක්ද තියෙන කොයිතරම් දක්ෂතාවයක්ද නැත්නම් මොන වගේ ආයතන ව්‍යුහයක්ද තියෙන්නේ කියන එක දැනගන්න අත්‍යවශ්‍ය වෙනවා. මොකද සමහර ප්‍රොජෙක්ට් එකේ සයිස් එක අනුව එයාට ඒක ඩෙලිවර් කරන්න පුළුවන්ද බැරිද කියන. ඉතින් ගොඩක් වෙලාට ඉන්ඩිවිජුවල් කෙනෙක් ගත්තොත් සමහර ලොකු ප්‍රොජෙක්ට් එකක් එයාත් එක්ක වැඩ කරන එක ඇත්තට හොඳ මේ දෙයක් වෙන්න බැරි වෙන්න පුළුවන් විශේෂයෙන්ම ඉන්ජිනියර්ස්ලාට. මොකද ඒගොල්ලන්ට ලොකු මේ ටීම් ස්ට්‍රක්චර් එකක් ඕනේ ඒවා එක ඩෙලිවර් කරන්න. එතකොට ඊට අමතරව මම ඊටාම මේ වැදගත් තව කාරණයක් කියනවා මේ තෝරා ගැනීම මේ ඔක්කොම කරනකොට මම හිතන්නේ අපි සෑම දෙනාම කැමති මේ අර value for money කියන එක ගන්න. ඒ කියන්නේ තෝරා ගැනීම මේ කොච්චර මිලයිද කියලා දැනගන්න. ඒක ඉතින් අපි හැමෝටම පොදු දෙයක්. අපි හැමෝම ගිහිල්ලා බලනවා කොච්චරද ගණන් කොච්චරද අඩු කියලා. හැබැයි ඔබ මේ කන්සල්ටන්ට් කෙනෙක් තෝරගන්නකොට මම ඊටාම වැදගත් මේ ඇඩ්වයිස් එකක් දෙනවා. මේ අර අපි කියන්නේ මිල ගණන් වල අඩුම මිලට තෝරා ගැනීම කියන එක ඊටාම මේ හොඳම ප්‍රඥාවන්ත ක්‍රියාවක් කියලා සලකන්න එපා. මොකද මේ ඒ කියන්නේ දක්ෂ සහ ඊටමත් ඒ වැඩේට අදාළ පුද්ගලයෝ තෝරා ගැනීමේදී සමහරවිට ඔබට මිලක් ගෙවන්න වෙනවා. නමුත් ඒකට වටිනාකමක් එනවා. මොකද ඔබ උපදේශකත්වයට ගෙවන ප්‍රමාණය ඔබගේ සම්පූර්ණ ප්‍රොජෙක්ට් එක තමයි පොඩි මුදලක්. හැබැයි ඒක හරහා ඔබට ලැබෙන සේවය සහ ඒකෙන් එන වැලියු එක ඊටාම ලොකුයි. විශේෂයෙන්ම ආකිටෙක්ට් කෙනෙක් ගත්තොත් එහෙම එයාලගේ තියෙන ඩිසයින් ක්වොලිටි කියන එක මම ඉංජිනේර කෙනෙක් වුණත් මම දන්නවා ආකිටෙක්ට් කෙනෙක්ගේ තියෙන ඩිසයින් ක්වොලිටි එක කියන එක සමහරවිට ඔබට මිල කරගන්න අමාරුයි. මොකද ඒක හරහා ඔබට එන මේ ආලෝකය බිල්ඩිමට එන ආලෝකය සහ ඒ කියන්නේ එකෙන් දෙන වටිනාකම ගොඩාක් විශාලයි. ඉතින් ඒකින්ද තෝරා ගැනීමේදී මේ කාරණා එක ඔබ මිලක් ගෙවනවා තමයි. නමුත් ඒක කොච්චර දුරට මේ ඒක හැමතිස්සෙම තියෙන පොඩිම මිලට යන්නේ නැහැ එපා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ තියෙන සුදුසුකම් සහ ඒවා ඔබට උනම් පරීක්ෂා කරන්න පුළුවන්. ඊට අමතරව එයාලගේ පිටිපස්සේ කලින් කරපු ප්‍රොජෙක්ට්ස් දිහා බලලා ඒකට අනුව තෝරා ගැනීමක් කරන එක ඊටාම වැදගත්. ඊට වැදගත් ඊළඟ කාරණේ. ඒ මොකද්ද? අපි කොයි වෙලාවේද තෝරගන්නේ? දැන් සමහර වෙලාවට මේ අපි මම අර කලින් කියපු කතාවට සම්බන්ධයි. දැන් ඒ කියන මට කතා කරපු කෙනාට ඉංජිනේර කෙනෙක් සොයා ගන්න අවශ්‍ය වුණේ බිල්ලිම භාගයක් හදලා ඉවර වෙලා. ඒ කියන්නේ එතකොට මට යාට දෙන්න තියෙන උපදේශකත්වය හරිම අමාරුයි. සහ ඒක ඊටාම මිලාදික වෙන්න පුළුවන්. එයාට ඒක නැවත ඒ තත්ත්වෙට ගොඩනගන්න. නමුත් ඔබ කන්සල්ටන්ට් කෙනෙක් තෝරගන්නකොට එයා
පළවෙනිම ඔබ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරන්න පටන් ගන්න හිතන තැනදීම කාත් එක්ක හරි එන්ගේජ්මන්ට් එකක් තියාගන්න. පටන් ගන්න ඕනේ. එතකොට තමයි ඔබට මේ ඔබගේ බිල්ඩින් එක හරි ප්‍රොජෙක්ට් එක පටන් ගන්න තැන ඉඳලා කන්සල්ටන්ට් කෙනෙක් එක හරියට පියවරෙන් පියවර ගිහිල්ලා සාර්ථක අවසානයක් දක්වා ගෙනියන්න පුළුවන් වෙන්නේ. මගේ අවසාන දේ තමයි දැන් අපි කන්සල්ටන්ට් කෙනෙක් කොච්චර කාලයක්ින්ද අර මං කලින් කියපු කතාවට සම්බන්ධයෙන් කොතන ඉඳන් කොතනද අරගෙන. අපි ගත්තොත් කන්සල්ටන්ට් කෙනෙක් පටන් බිල්ඩින් එකේ ඉන්සෙප්ෂන් කියලා අපි කියන්නේ ඊටාම මූලික අවධියේ ඉඳලා පටන් අරගෙන ගිහිල්ලා අපි මේක එයාව ඉවර වෙන්නේ ප්‍රොජෙක්ට් එකේ අවසානයේ ප්‍රොජෙක්ට් එකත් ඉවර කරලා ඩිෆෙක්ට් සමහර ලයබිලිටි පීරියඩ් එකත් අපි ඩිෆෙක්ට් ලයබිලිටි පීරියඩ් එකක් කියලා ගන්නවා අවුරුද්දක විතර. සමහරවිට ඒ කාලය පාස් කරනකම් මේ කන්සල්ටන්ට් කෙනෙක්ගේ සේවය ඔබට ගන්න සිද්ධ වෙනවා. මොකද බිල්ඩින් එකක් හැදුවාම ඒකේ පළවෙනි අවුරුද්ද තමයි අපි අර මැෂින් එකක් රන් කරනවා වගේ මේ බිල්ඩින් එක ගිහිල්ලා මේක මේ මොන හරි මේකේ අඩුපාඩු තිබුණාද? ඒ සියලුම දේවල් කන්ස්ට්‍රක්ෂන් වල ඩිෆෙක්ට්ස් තියෙනවද කියලා දැනගන්න හම්බ වෙනවා. ඒතර ඒ සියල්ලම අවසාන වෙන තැන තමයි ඇත්තටම කන්සල්ටන්ට් කෙනෙක්ගේ උපදේශක කෙනෙක්ගේ සේවය අවසන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔබට යම් බොහොම සැකවින් මේ මම පැහැදිලි කරා කියලා උපදේශක කියන්නේ කවුද? එයාලා මොනවද කරන්නේ? කොහොමද තෝරගන්නේ? කොයි වෙලාවටද තෝරගන්නේ? and කොතනින්ද එයාලගේ සේවය ඉවර වෙන්නේ කියලා. ඉතින් ඔබගේ මේ වගේ දෙයක් පටන් ගන්නොත් හරි විදිහට ඔබ කන්සල්ටන්ට්ස්ව තෝරගත්තොත් ඔබගේ ප්‍රොජෙක්ට් එක ඉතාමත් සාර්ථක එන්ඩ් එකකින් ඉවර කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වගේ නැවත ඔබට අවශ්‍ය වෙන වැදගත් වෙන දෙයක් සාකච්ඡා කරන්න අපි නැවත හමු වෙනවා. බොහොම ස්තුතියි.